මාව රත් කරලා ඉවරද? තමුසෙට ඕනේ මාව පුච්චන්නද? කොණ්ඩේ විතරක් නෙමෙයි මාවත් පිච්චෙනවා. ඇති දැන් මූණ පුරා මාව අතුල්ලලා මගේ ඔළුවත් තැලිලා. තමුසෙට පිස්සුද මෙහෙම තද කරන්න? මාව මිරිකන්න එපා. මම වතුරේ ගිලිලා ඉන්නේ. මට හුස්ම ගන්න දෙන්න. මාව හෝදන්න. හැම තැනම කුඩු. මට හුස්ම ගන්න බෑ. තමුසේ නම් මාර ගැහැණියක්. මාව අර මැෂින් එකට දාන්න එපා. මම දැන් ගොඩක් කොටයි. මට රිදෙනවා අනේ. අනේ මාව හොලවන්න එපා. මට වමනේ යන්න වගේ එනවා. මාව බිමින් තියනවා දැම්ම. ඇහැ වහන්න එපා කිව්වම වහනවා. දැන් බලපන් මගේ හැටි. මම මඩ නේවා වගේ. ආයෙ නම් ගාන්න එන්න එපා. සද්ද දාන්න එපා. මම ඇහි පිහාටු ටික කඩනවා. බලාගෙනයි. ඔය මූණට කොච්චර ගෑවත් වැඩක් නෑ. ලස්සන වෙන්න නම් අලුත් මූණක් අරන් ගෙන්න. මේ මූඩිය ඇරපන්කෝ. මම මෙතන හිර වෙලා මැරෙනවා. අම්මෝ ඒකේ හයිය. ඒ ළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයාර් කරන්න.